ආයිබෝවන් අද අපි දෙන්න හදාගන්න යන්නේ රසම රස චිලි පේස්ට් එකක්. මේකට අපිට අවශ්‍ය කරනවා ලුණු, සුදු ලුණු, සීනි, ටොමාටෝ සෝස්, කෑලි මිරිස්, තෙල්, කුඩු කරගත්ත ඉස්සෝ. මෙතනදී කුඩු කරගත්ත ඉස්සෝ කියලා අපි අරගෙන තියෙන්නේ මෙහි තියෙන වේලගත්ත කූනිස්සෝ. ඕගලන්ට පුළුවන් ඉස්සෝ පොත්තු ඔලු වගේ වර්ගෙන හොඳින් හොදලා වේලලා කුඩු කරගන්න. දැන් අපි බලාගමු කොහොමද මේක හදන්නේ කියලා. ඉස්සෙල්ලාම තෙල් ටික භාජනයකට දාගන්න ඕනේ. දැන් රත් වේගෙන එන තෙල් එකට අපි ලුණු ටික දාගන්න ඕනේ. මේ විදිහට ලුණු ටික ටිකක් වෙලා බැදෙන්න දෙන්න. මේ විදිහට ලුණු එක බැදීගෙන එනකොට අපි ඒකට සුදු ලුණු ටික එකතු කරගන්න ඕනේ. මෙතනදී අපි මේක මද ගින්නේ තමයි බැද ගන්න ඕනේ. මොකද සුදු ලුණු එක ඉක්මනට කර වෙන්න බලන නිසා ඊට පස්සේ අපි කෑලි මිරිස් දැම්මහම ඒකත් නැත්තම් කර වෙනවා. ඒක නිසා මේ වෙලාවේදී අපි මද ගින්නේ මේක බැද ගන්නවා. ඕගලන්ට දැන් පේනවා ඇති මේක හොඳට බැදීගෙන එනවා. මේ වෙලාවේදී අපි ගින්දර හොඳටම අඩු කරගෙන මේකට ඉස්සු කුඩු ටික එකතු කරගන්න ඕනේ. මේ වෙලාවේදී අපි මේකට කෑලි මිරිස් ටික එකතු කරගන්න ඕනේ. මේ වෙලාවේදී අපි මේකට ටොමාටෝ සෝස් ටික එකතු කරගන්න ඕනේ. දැන් අපි මේකට ලුණු එකතු කරගන්න ඕනේ. මේකට සීනි ටිකත් එකතු කරගන්න. මේ විදිහට මේක ටිකක් රත් කරගෙන අපි ඊට පස්සේ ලිප නිවා ගන්න ඕනේ. මේ චිලි පේස්ට් එක ඔයගොල්ලෝ හදාගෙන ඉවර වුණාම සමහරට ඔයගලන්ට තේරෙයි ගොඩක් තෙල් තියනවා වගේ. හැබැයි චිලි පේස්ට් එක ටිකක් කල් තියාගන්නකොට මේ චිලි පේස්ට් එකේ තෙල් ටික උරා ගන්නවා. හැබැයි ඔයගලන්ට මීට වඩා ඩ්‍රයි චිලි පේස්ට් එකක් ඕනේ නම් එතකොට ඔයගලන්ට පුළුවන් අපි පාවිච්චි කරපු තෙල් ප්‍රමාණයට වඩා ටිකක් අඩුවෙන් තෙල් පාවිච්චි කරන්න. මේ තියෙන්නේ අද අපි හදාගත්ත චිලි පේස්ට් එක. මේ තියෙන්නේ ඒ විදිහටම අපි මාසයකට කලින් හදාගත්ත චිලි පේස්ට් එක. අපි ඕගලන්ට කලින් කිව්වා වගේ කාලයක් තියනකොට මේ තෙල් ටික චිලි පේස්ට් එකට උරා ගන්නවා. මෙන්න මේ තියෙන්නේ අද අපි හදාගත්ත රසම රස චිලි පේස්ට් එක. අපේ channel එක like කරලා subscribe කරන්න අමතක කරන්න එපා.